workshop technology and practicals කියන එකේ පළවෙනි PDF එකේ මේ ඒකේ තියෙනවා මුලින්ම introduction එකේ learning outcomes ටික මේ module එක ඉවරෙද්දී ඔයගොල්ලෝ දැනගෙන ඉන්න ඕනේ කරුණු ටික. ඉතින් ඔයගොල්ලෝගේ basic engineering practice එක ගැන, ඊට පස්සේ hand tools and instruments ගැන අවබෝධය, ඊට පස්සේ measurement skills, ඊට පස්සේ metal cutting, metal forming process and casting and drawing process ගැන ඔයගොල්ලෝගේ idea එකක් සහ ඔයගොල්ලෝගේ skill එක දිනු කරගන්න එක විදිය ගැන තමයි පාගන්න තියෙන. මේක assessing method එක වෙන්නේ පැය 3ක paper එකක් දෙනවා. ඒකින් මුයි continuous assessment ලකුණු වලින් තමයි ඔයගොල්ලෝගේ full mark එක හැදෙන්නේ. ඊට පස්සේ module content එකට ගියොත් එහෙම මුලින්ම තියෙනවා introduction to workshop technology. කියන්නේ මේකේ මුලින්ම module එක පටන් ගන්න කලින් මේක introduction එකක් දෙනවා. ඊට පස්සේ තියෙනවා materials in engineering කියන field එකේ තුල අපි use කරන materials ගැන ඔයගොල්ලන්ට brief it can be උගන්වනවා. ඒ කියන්නේ materials මේ ferrous metals කියලා non ferrous metals කියලා metals classify වෙනවා. අන්නේ metals ගැන දීර්ඝ විස්තරයක් සහිතව උගන්වනවා. iron, steel and cast iron types of steel, ඒ කියන්නේ තහඩු වර්ග මොනවාද, steels, cast iron application, non-ferrous metals එක තමයි aluminium, copper, lead, tin කියන ඒවා මොනවද දාගන්නේ, මේවා වගේ application හදන්න දාගන්නේ, ඒවල මොනවද විශේෂත්ව ගැන materials in engineering කියන කොටසෙදි කතා කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ තුන්වෙනිදී heat treatment of metals, annealing, normalizing, hardening, tempering, edge hardening and case hardening. ඒ කියන්නේ දැන් අපි heat treatment of metals කියන්නේ දැන් metal එකක් ඒකට අපිට රත් කරලා මේ ඒකේ හැඩය, ඒකේ ගුණාත්මක භාවය, ඒකේ අපිට අවශ්‍ය විදිහට ඒක නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට රත් කරලා එයා ඒක යම් කිසි කාලයක් තියලා එයා කූල් වෙන්න කියලා ඊට පස්සේ ඒක එක එක විදිහට මොකක් හරි උපක්‍රම වලින් එයාගේ ෆිසිකල් පෙනුම, කියන්නේ ෆිසිකලි එයාගේ අපිට චේන්ජ් කරන්න පුළුවන් විදිය තමයි heat treatment of metal වලදී කරන්නේ. එතකොට ඊට පස්සේ ඔයගොල්ලන්ට හතරවෙනි එකේදී ඔයගොල්ලන්ට කියලා දෙන්න කියනවා metal cutting. ඒ කියන්නේ අපි කොහොමද metal වල cutting, ඒ කියන්නේ කපන විදිහ. ඒ කියන්නේ මේකේ තියෙනවා methods of metal cutting. ඒ කියන්නේ ක්‍රම තියෙනවා metal cutting කරන. ඒකට sawing, drilling කියන්නේ ඔයගොල්ලන්ට අහලා පුරුදු drilling කියන එක, ඒ කියන්නේ drill කරන එක, turning කියලා කොටසක් තියෙනවා, boring, milling, grinding, shaping, planing. ඔයගොල්ලන්ට shaping එකත් අහලා ඇති, grinding එකත් අහලා ඇති. ඒකට milling, boring, turning කියන ඒවා තමයි methods of metal cutting. කියන්නේ metals කපන විදි තියෙනවා. අන්න ඒවල අපි ඉගෙන ගන්නවා මේ පාඩමේ. Importance of tool geometry and cutting speed. කියන මේකේ tool geometry එකයි cutting speed එක ගැන ඉගෙන ගන්න දිනවා. lubrication and machine tool lubricants ගැන කතා කරන්න දිනවා. ඊට පස්සේ පස්වෙනියට තියෙනවා ඔයගොල්ලන්ගේ syllabus එකේ metal forming process. ඒ කියන්නේ fogging, rolling, drawing, upsetting, extrusion, bending, blanking, piercing. කියන්නේ මේකේදී අපි කියන්නේ metals කොහොමද නවන්නේ, නැත්නම් metals කොහොමද roll කරලා හරි, ඒ rolling කියන්නේ අර roll කරලා ඒ හැඩේ වෙනස් කරන සිද්ධි ගැන තමයි ඒ forming process එක ගැන තමයි කතා කරන්නේ. casting කියන්නේ අපි යොදාගෙන අච්චුවකට කියන්නේ melting, කියන්නේ දිය කරපු metal ද්‍රාවණයක් දාලා අපි හදාගත්ත අච්චුවකට දාලා අපි අන්තිම final product එක ගන්නවා අපිට ඕන විදිහට ඒ product එක. අන්න ඒකට තමයි casting කියන්නේ. ඉතින් casting method දෙකයි තියෙන්නේ, melting method එකයි casting එකේ mending method එකක් තියෙනවා, casting method එකක් තියෙනවා. casting method තියෙන්නේ fan casting, die casting කියන දෙක විතරයි තියෙන්නේ.
ඊට පස්සේ joining කියන එක තියෙනවා. joining කියන්නේ methods join කරන එක කියන්නේ අපි දැන් හිතුවොත් එහෙම දැන් තහඩු දෙකක් තියෙනවා. තහඩු දෙක අපිට join කරන්න පුළුවන් එක විදිහට. ඒ කියන්නේ තහඩු දෙක අපිට රිවර්ට් කරලා join කරන්න පුළුවන් value dot කියලා join කරන්න පුළුවන්. ඒ විදිහට අපිට සම්බන්ධ කරන කියන්නේ තවත් එකක් සම්බන්ධ කරන එකට ඒකට තමයි අපි joining කියන්නේ. ඒ joining කියන කොටස යටතේ soldiering, bracing, ඊට පස්සේ welding, welding defects, ඊට පස්සේ riveting types of rivet ගැන කතා කරන්න තියෙනවා. ඉතින් මේකේ recommend කරපු books වගේක් තියෙනවා workshop technology. එතකොට ඒකේ workshop technology room එකේ පොත හොඳයි. ඊට පස්සේ බලමු. Workshop technology is the type of technology which deals with different process by which component of a machine or equipment are made. Workshop technology කියන්නේ එකතරා තාක්ෂණයක්. ඒ කියන්නේ දැන් අපි වෙනස් විදිහේ ක්‍රියාවලි සිදු කරලා අපි machine equipment සහ ඒ අදාළ නිර්මාණ සිදු කරන්නේ මේ workshop technology එකට. ඒ කියන්නේ එක process තියෙනවා. ඒක විදිහේ process use කරලා අපි machine equipment හදන එක තමයි workshop technology basic idea එක ගන්නවා. ඊට පස්සේ its purpose is that the module unit is designed to equip the trainee with knowledge, skills and attitudes that enable to perform basic workshop tasks. ඉතින් මේකේ අරමුණ වෙන්නේ අපි මේක මොඩියුල් එක ඉගෙන ගත්තට පස්සේ අපිට මේ ලබා දෙන workshop technology දැනුමත් එක්ක අපි කොහොමද ෆීල්ඩ් එකේ ගිහිල්ලා මිටල් එකක් කපලා තහඩු රංගනවලා ඊට පස්සේ අත් කාස්ටින් එකක් කරලා කොහොමද අපි තනියෙන් මේ ප්‍රොඩක්ට් එක හදන්නේ. එතකොට අපිට අවශ්‍ය දැන් ප්‍රොඩක්ට් එකක් හදන්න නම් අපි මේ බේසික් workshop technology practice එක තියෙනවා. ඉතින් අන්න ඒක තමයි අපි මොඩියුල් එක ඉගෙන ගැනීමේ අරමුණ. ඊට පස්සේ workshop of place of workshop. Workshop is anywhere work is done or is to be performed by a worker, a person or group of persons conducting an undertaking or business. ඉතින් workshop එකක් කියන්නේ workplace එකක් කියන්නේ අපි මොකක් හරි වැඩක් කරන තැනක්. එතන worker කෙනෙක් ඉන්නවා. එතකොට ඒ workers එක්ක තව කට්ටිය ඉන්න පුළුවන් ලොකු workshop එකක් නෑ. ඒ කියන්නේ workplace එකක් නා සමහර workshops අන්නේ ලොකු business විදියට. ඉතින් ඒ විදිහට තමයි workplace එක නැත්නම් workshop එක අඩංගු වෙන්නේ. ඉතින් මේකේ workshop එක පුළුවන් අපිට business shop එකක් කියන්න පුළුවන්, office එකක්, නැත්නම් farm shop එකක්, home එකක්, playground එකක්, ඒ හැමතැනම workplace එකක් තියෙන්නේ. ඉතින් workshop එකක් කියන්නේ අන්න ඒකම තමයි. Components of workshop, workplace, components of workplace, කියන්නේ වැඩ කරන තැනක තියෙන components කියන්නේ සංරචක කියන්නේ components කියන්නේ. ඉතින් කියන්නේ තියෙන දේවල් වැඩ කරන තැනක තියෙන දේවල්. ඉතින් physical objects ගත්තොත් එහෙම machineries, furniture, structures කියන්නේ machine තියෙනවා, furniture, structures වගේ physical objects තියෙනවා workplace එකේ. human beings ඉන්නවා. කියන්නේ operate කරන machine එකක් තියෙනවා නම් ඒක අනිවාර්යෙන් operate කරන්න එක්කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ තව workers ලා ඉන්නවා. ඒකට ඒ අදාළ equipment ගන්න product එක කරන්න නම් ඒ workers ලා ඉන්නවා. workers ලා නැතුව අපිට machine එක විතරක් තිබ්බට හදන්න බෑ product එක. ඉතින් final product එකක් ඉන්න නම් එතන workers ලා ඉන්න ඕනේ. ඉතින් inspector කෙනෙක් ඉන්න ඕනේ. අපි workers ලායි operators ලායි දෙන්නම එකතු වෙලා හදන product එකේ මේක කොහොමද quality එක බලන්නේ. එතකොට මේ කොච්චර දුරට අපිට මේ මාකට් එකට යවන්න පුළුවන්ද, මේක අපි කොච්චර දුරකට බලාපොරොත්තු විදියට product එක අන්තිම finally හැදිලා තියෙනවද කියලා බලන්න තමයි inspector කෙනෙක් ඉන්නේ. නැත්නම් එයාත් එක්ක තව team එකක් ඉඳලා ඒක බලන්නේ. ඊට පස්සේ visitors ලා ඉන්නත් පුළුවන් place එකේ. ඊට පස්සේ environment කියන්නේ operating environment එක තියෙන්නේ පරිසරයේ හැමදෙස්සෙම වැඩ කරන පරිසරයක් තියෙන්නේ.
workshop safety ගැන කියන අනිවාර්යෙන්ම safety එක තමයි අංක 1 workshop practice එකේදී. The main objective to elaborate on the responsibility of the work-based partnership. කියන්නේ අපි මේ කරන mechanically workshop මේකේදී අපිට අනිවාර්යයෙන්ම physically safety එක වැඩි බලන්න ඕනේ. අනිවාර්යයෙන්ම safety එක කියන්නේ අපි දැන් මෙටල් එකක් කටින් කරන්න ගියාම කොහොමද අපි මේ මැෂින් එක මේ safety එක තියාගෙන වැඩ කරන්නේ? කොහොමද අපි අනිත් කෙනාගේ අවධානයෙන් වැඩ කරන්නේ? ඉතින් හැමතිස්සෙම වැඩ කරන මොහොතේ අනිවාර්ය safety එක ගැන ලොකු අවධානයකින් වැඩ කරන්න ඕනේ. I think several safety elements have identified which could influence the development of successful safety. ඉතින් මේ leadership qualities and management තියෙනවානේ work site analysis and potential hazard hazard prevention and control, quality and frequency of organization safety. ඔයගොල්ලන්ට දැනගන්න ඕන workshop safety ගැන ටිකක් තියෙනවා. ඉතින් මේ personal professional equipment PPE කියන්නේ අපි මේකට. ඉතින් මේ PPE එක නැතුව workshop practice එක කරනවා කියන්නේ ඉතින් අවදානම් සහගත වැඩක්. ඉතින් කොහොම හරි මේක තමයි finally ඔයගොල්ලෝගේ introduction එකේ තියෙන course.